ගිෆ්ට් එකක් අන්බොක්ස් කරමුද? ඇත්තටම මට මේ පාර්සල් එක හම්බුනේ ඊයේ හවස. ඊයේ හවස ටිකක් රෑ වෙලා. මේක මට ඕපන් කරන්නවත් ඔයාලත් එක්ක වීඩියෝ එකක් කරන්නවත් ඇත්තටම ටයිම් එකක් තිබුණේ නැති නිසා මං හිතුවා අද උදේම ඔයාලත් එක්ක මේක අන්බොක්ස් කරන ගමන් අන්බොක්සිං වීඩියෝ එකක් ගන්න ඕනි කියලා. මේ ගිෆ්ට් එක මට එවලා තියෙන්නේ Nova Collections. ඉතින් Nova Collections ගැන ඔයාලා හැමෝම දන්නවනේ. අපි බලමු මේක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. ලස්සන වොලට් එකක් තියෙනවා මුලින්ම. ඊට පස්සේ මට එයාලගේ ඩීටේල්ස් යවපු මෙම කාඩ් එකකුත් තියෙනවා. ලස්සන හෑන්ඩ් බෑග් එකක්. හරිම ලස්සනයි. ඊළඟට මෙන්න මේක. කොස්මැටික්ස් බෑග් එකක්. ඉතින් මෙන්න මේ අයිටම් තුන තමයි Nova Collection එකෙන් මට එවලා තියෙන්නේ. ඉතින් මං හරිම ආස කලර් එකක්, නියුඩ් කලර් එකක්, නියුඩ් පින්ක් එක. මේකට නම් මං ගොඩාක් කැමතියි. ඔයාලටත් පුළුවන් මේ වගේ ලස්සනම ලස්සන වොලට්ස්, බෑග්ස්, එතකොට කොස්මැටික්ස් බෑග්ස් තව ගොඩාක් බඩු තියෙනවා එයාලා ගාව. මං මේ වීඩියෝ එකේ එයාලගේ TikTok page එක, FB page එක, Instagram page එක, එතකොට එයාලගේ contact numbers ඔක්කොම මෙන්ෂන් කරනවා. ඉතින් thank you so much Nova Collections මට මේ ලස්සන gift එක මගේ ගෙදරටම එව්වාට. ඔයාලටත් පුළුවන් මේ වගේ ලස්සනම ලස්සන gifts Nova Collection එකෙන් purchase කරන්න. මං කලින් කිව්වා වගේ එයාලගේ details ඔක්කොම මං මේ වීඩියෝ එකත් එක්ක දානවා. එහෙනම් ගිහිලා එන්නම්. Bye.